මම හිතන්නේ මේ වෙලාවේ ඉතාම ස්වාධීන අධිකරණයක් රටේ ක්‍රියාත්මක වෙන වෙලාවක නීතිය හරියටම ගරු කරමින් නීතිය ක්‍රියාත්මක වෙන වෙලාවක මෙවන් විනිශ්චකාරවරේ කරපු සිද්ධියක් හෝ විනිශ්චකාරවරු කීප දෙනෙක් සම්බන්ධ සිද්ධියක් සම්බන්ධයෙන් මාධ්‍යයටම කතා කිරීම එච්චරම හොඳ ක්‍රියාවක් හැටියට මම දකින්නේ නැහැ. ඒ ගැන මම සම්පූර්ණයෙන්ම හිලා දකිනවා. මම මේ වෙලාවේ ඉල්ලීමක් කරනවා මාධ්‍ය හරහම එවන් සිද්ධියක් සම්බන්ධයෙන් මොනම විනිශ්චකාරවරයෙක් හරි කටයුතු කරලා තියෙනවා නම් ඒ සම්බන්ධයෙන් ගරු අග්‍රවිනිශ්චකාරතුමාවත් විෂය භාර ඇමතිවරිය හැටියට මාවත් දැනුවත් කරන්න කියලා ඒ අනුව අපිට ඒ සම්බන්ධයෙන් ඉදිරියේදී අවශ්‍ය පරීක්ෂණ කටයුතු ආරම්භ කරලා මොනම තත්ත්වයක හෝ තරාතිරමක කෙනෙක් සම්බන්ධ වෙලා ඉන්නවා නම් අවශ්‍ය උපරිම කටයුතු කරන්න අපි ඕනෑම වෙලාවක සූදානම් කියන එකත් මේ අවස්ථාවේ දැනුවත් කරනවා.